ඔක්කොම ඉවරයි. ඉංග්‍රීසියෙන් කියමු. ඔක්කොම ඉවරයි. ඒ හැමදේම ඉවරයි. හැම දෙයක්ම අවසానයි. මෙන්න මේ වගේ අර්ථයක් ඉංග්‍රීසියෙන් ඉස්මතු කරන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගන්නයි යන්නේ. මේ සඳහා අපි පාවිච්චි කරන ඉංග්‍රීසි යෙදුම තමයි it's all over කියන යෙදුම. it's all over කියලා කියන්නේ ඔක්කොම ඉවරයි කියන අර්ථය. අපි මේක උදාහරණ කීපයක් එක කතා කරමුකෝ. මගේ පළවෙනි උදාහරණය. I don't want him anymore. It's all over now. මට තව දුරටත් ඔහුව අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ හැමදේම ඉවරයි. හිතන්න කෙනෙක්ගේ සම්බන්ධතාවයක් බිඳ වැටෙනවා. ඊට පස්සේ අපි තව කෙනෙක්ට කියනවා මට තව දුරටත් නම් එයාව එපා. ඒ ඔක්කොම ඉවරයි කියලා. මේ ඒ ඔක්කොම ඉවරයි කියන කොටස අපි කියන්නේ කොහොමද? It's all over now. බලන්න මේ වාක්‍යය මම ආපහු පැහැදිලි කරන්නම්. I don't want him. මට ඔහුව අවශ්‍ය නැහැ. anymore. තව දුරටත්. It's all over now. ඒ හැමදේම ඉවරයි. ඔක්කොම ඉවරයි. ඊළඟ උදාහරණය. It's all over. After the accident, she has stopped her sports. ඒ ඔක්කොම ඉවරයි. ඇක්සිඩන්ට් එකෙන් පස්සේ අය ස්පෝර්ට්ස් ඔක්කොම නතර කරලා තියෙන්නේ. හිතන්න කවුරු හරි ක්‍රීඩිකාවක් ඇක්සිඩන්ට් එකකට මුහුණ දෙනවා. ඊට පස්සේ එයා හැමදේම අතහැරලා දානවා. ස්පෝර්ට්ස් ඔක්කොම අතහැරලා දානවා. ඊට පස්සේ පහු කාලෙක අපි යාගෙන කතා කරනවා මෙන්න මේ විදිහට. එයා ඒ කාලේ හරි දක්ෂයි. හැබැයි දැන් ඒ ඔක්කොම ඉවරයි. මොකද ඇක්සිඩන්ට් එකෙන් පස්සේ එයා ක්‍රීඩාවෙන් සමුගත්තා. කොහොමද අපි මේක කියන්නේ? It's all over. ඔක්කොම ඉවරයි. හැමදේම ඉවරයි. After the accident. අනතුරෙන් පස්සේ she has stopped. අය නතර කරලා තියෙනවා her sports. ඇගේ ක්‍රීඩාවන්. ඊළඟ උදාහරණය අපි ගත්තොත් Do you love him? No. It's all over. ඔයා ඔහුට ආදරය කරනවද? නෑ. ඒ ඔක්කොම ඉවරයි. Do you love him කියලා කියන්නේ අපි කාගෙන් හරි අහනවා ඔයා ඔහුට ආදරය කරනවද කියලා. අපි මට දෙන්න ඕනේ උත්තරේ නෑ ඒ ඔක්කොම ඉවරයිනේ කියලා. ඒ සම්බන්ධතාවය ඉවරයිනේ කියලා කියන්න ඕනේ. කොහොමද මම ඒක කියන්නේ? No, it's all over. ඒ ඔක්කොම ඉවරයි. ඊට පස්සේ උදාහරණය. ගෙදර ඉඳන්ම ස්පෝකන් ඉංග්‍රීසි දියුණු කරගන්න ඔයාලට දැන් පුළුවන් ස්පෝකන් ඉංග්‍රීසි රහස් කියන DVD පටය මිලදී ගත්තොත් රුපියල් 2300ක් වගේ මුදලකට. එහෙමත් නැත්නම් මේ පාඨමාලාවට අදාළ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කර ගැනීමට රුපියල් 2100ක් පමණයි. මිලදී ගැනීම සඳහා ඉහත දැක්වෙන දුරකථන අංකයට WhatsApp මගින් කෙටි පණිවිඩයක් යොමු කරන්න. I want to meditate now because it's all over now. මට දැන් භාවනා කරන්න ඕනේ මොකද ඒ හැමදේම දැන් ඉවරයි. හිතන්න ඔයා ඉන්නේ ලොකු ප්‍රශ්නයක. මේ ප්‍රශ්නේ හැමදේම විසඳුණාට පස්සේ ඔයා කාට හරි කියනවා ඔක්කොම දේවල් දැන් ඉවරයි. මට හිත සංසුන් කරගන්න ඕනේ. මට භාවනා කරන්න ඕනේ කියලා. ඔය වගේ වාක්‍ය අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා. හැබැයි ඉංග්‍රීසියෙන් කියන්නේ අද්දි අපි හරියාකාරව යෙදුම් දන්නේ නැති නිසා අපිට ඕවා කියාගන්න බෑ. බලන්න මේ වාක්‍ය I want to meditate. මට ඕනේ භාවනා කරන්න. Now, දැන්. Because, ඒ නිසා. මොකක් නිසාද? It's all over now. ඒ හැමදේම දැන් ඉවර නිසා. Are you going to start your life again? ඔයාගේ ජීවිතය ආපහු පටන් ගන්නද යන්නේ? No, it's all over. නෑ, ඒ හැමදේම ඉවරයි. Are you going to? ඔයා කරන්නට යනවද? මොනවද කරන්නට යන්නේ? Start your life again. ඔයාගේ ජීවිතය ආපහු පටන් ගන්නට යනවද? මගේ උත්තරේ තමයි no, නැහැ. It's all over. ඒ ඔක්කොම ඉවරයි. බලන්න මේ it's all over කියන යෙදුම පාවිච්චි කරලා ඔක්කොම ඉවරයි, හැමදේම ඉවරයි කියන යෙදුම අර්ථය අපිට ඉස්මතු කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් ග්‍රැමර් කොටස් ඉගෙන ගන්න ඔයාලා කැමති නම් තාමත් අපිව subscribe කරලා නැත්නම් ඔන්න viral beam YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ ළඟම තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඒ වීඩියෝ එක බලන්න.